තාත්තේ මට මේකෙන් 24ක් දෙන්න. 24ක්? ඔව්. මේ කෙනාව විතරයි. මොකද්ද තාත්තේ දෙන්නකෝ 24ක්. සල්ලි දෙන්නද? සල්ලි? අයි උඹ හම්බ කරපුවා තියනවාද? නෑ තාත්තා දීපොම තමයි. ඉන්දික මෙන්න මේ මෆින් 30ක්ම පාර්සල් කරලා දෙන්න. විල් කරන්නා මම මේ බය වෙලා ඉන්නේ. ඈ මේ කරන පින්කම් වලට මේ ආත්මෙදිම නිවන් දකී කිය. බය වෙන්න එපා. මම ඔය ලේසියෙන් එහෙම බේරලා යන්න දෙන්නේ නැහැ. මැරි මැරි පස්සේ. අනේ යම්මෝ. හැබැයි එනවා නම් දුවෙක් විදියටම වරෙන්. නැත්තම් මැරුම් කණ්ඩ වෙනවා. මන්නම් කියන අද කාලේ ඔබ බල බල ඉන්න ඕනේ යන්නේ. එහෙම කොහොමද? නන්දිතා හොඳ කෙනෙක්. අනේ මේ ඒ හොඳින් කමක් නැහැ. ඔකට මිසල කේන්දර කුපි අරන් එනවා. ඊට පස්සේ බැරිය මොනවද කරන්න කියලා බලන්න. එයා ඔබට කැමති නෑ. එහෙම කොහොමද? එහෙනම් ඒ ළමයා මේක අසදිට කැමති නැතුව ඇති. පිස්සුද? එහෙම එකක් නෑ. සෙල්ලමට වගේ ආශ්‍රය කරනවා ඇති. මොනවද අම්මේ මේ කියවන්නේ? කොහොමද ඒ ළමයා ටිකක් අමුතුයිනේ. කැමති නැත්නම් නිකන් ඉන්නේ කියලා කියන්න. උදේ පොඩි උන් එක්ක බීච් ගියා. මට එතකොට නන්දිතා මතක් වුණා. මාව ඇයි මාව මතක් වුණේ සිප්පයක් දැක්කම? අනේ මන්දා ලස්සන ඉඳ වෙන්නේ. මං ආසයි ජීසස්ට. එයා හරි කෙලින් පිරිමියෙක්. ඇයි සිස්ටර් හිනාවෙන්නේ? නෑ නන්දිතා කෙලින් කතා කරන. Love.
අම්මා. එයා කතා කළාද? මට එයාට කතා කරන්න පුළුවන්. අනේ පුතේ. ඇයි මෙච්චර කතා නොකර හිටියේ? God bless එයාට කතා කරන්න පුළුවන්. මං අන්තිමට අම්මා කිව්වේ අපේ ලොකු සිස්ටර්ට. තාමත් එහෙම. ඇත්තටම බය වෙන සිස්ටර්. මට මොනවද කරන්න ඕනි කියලා හිතාගන්න බැරුව ගියා. බය වෙන්න එපා. ලබන සුමානි ඔයා එනකොට එයා තේරුම් අරගෙන ඉඳීවි. එයාට ආදරේ කරන ඔක්කෝම එයාගේ අම්මලා කියලා. තාරි පුදුමයි. දෙවියන් එයා කතා කළානේ. තාත්තේ. තාත වැඩක්. ඔව් කියන්නේ. එකම පස්සෙන්. නෑ නෑ කියන්නේ. මොකද්ද? මං අර එම්ෆිල් එක කරන්න යුකේ යනද කියලා කල්පනා කරේ. ඒ මොකද? ඒ දවස්වල අපි කියනකොට කිව්වේ බෑ කියලා. තනි වෙන්න බෑ කියලා. දැන් හිතනවා ගියොත් හොඳයි කියලා. ඇයි දැන් කොහොමද තනි වෙන්නේ? එහෙම ඉන්නත් පුරුදු වෙන්න එපා තාත්. ඒ මොකද? අපි ඉක්මනට මැරිලායි කියලා හිතනවද? නෑ නෑ. එහෙම එකක් නෙමෙයි. කවුද අර ගෑනු ළමයාත් යනවද? නෑ නෑ. එයා මේව දන්නේවත් නෑ. ඇයි? ඊට කලින් තාත්තාත් එක්ක කතා කරන්න ඕනේ කියලා හිතුවා. බලමු කල්පනා කරලා. ඇයි? නෑ ඉතින් ඔය යන්න හදන්නේ ඉගෙන ගන්න තියෙන උවමනාවටම නෙවෙයිනේ. ගැන මොකක්ද තියෙන ප්‍රශ්නේ? ඒක ඉතින් මම දන්නවා. ඒක ඔයා නිදන්නේ. අද හවසේ ළමයා ඔයා වාගෙන අපේ ගෙදර ආවා. කවුද? ඉරන්ද? තනියම?
පුදුම. එයා හොඳ කෙනෙක්. ඒත් ඒක හරියන්නේ නෑ. පාවුල් පසුබිමත් නරක වෙන්න විදියක් නෑ. මට ඕව වැඩක් නෑ. මොනා හොඳුනත් මට වැඩක් නෑ. මං ඔය මැරිගෙන ලව් කරන්න කැමති නෑ අම්මේ. මං හිතන විදිහට පිටත් තියෙන්න බෑ. එහෙම නැත්තම් මට එතන ඉන්න බෑ. එහෙම ඉතින් ඔයා හිතන විදිහට මේ තැන අය හම්බෙන්නේ නෑ. එහෙම හිතන තරම් මම මෝඩ නෑ. නැත්තම් මං ඔයත් එක්ක ඉන්න. ඒ කිව්වේ? නෑ ඉතින්. ඔයයි මමයි හිතන විදිහ හරියටම ගැලපෙලා මම මේ ඉන්නේ. අවුරුදු 25ක් තිස්සේ. මොන කුදයක් ගහගනි. අම්මේ ඉන්නකෝ. මේ උඹලා ප්‍රශ්න ගැන කතා කරන්න ගිහිල්ලා අන්තිමට අපේ නරක මිනිස්සු මේ. අම්මේ එන්න. හලෝ. I am extremely sorry Nandita. නෑ. මම ගෙදර අපකින් ඔයාලට ප්‍රශ්නයක් වුණා නේද? එහෙම ප්‍රශ්නයක් නෑ රන්ද. මම මේ ගෙදරට හොරෙන් කරපු දේ නෙමෙයි. ඒත් මට පුදුම හිතුණා. ඇයි? ඔයා මාව බලන්න ගෙදර ටාප් එකට. සෝරි නන්දිත. මට ඔයාව බලන්න ඕන නෝන. Thank you amata call karata. Ættatama owata ehema hituna derandi? Pau. Ehenam den enna. Den? Den 10ක් පව් වෙලානේ. ඔව්. ඔයාට මාව බලන්න ඕන දවාලකද? එහෙම එකක් නැහැ. ඇයි? ඔයානේ බස් එකේද? දැන් එන්න මාව බලන්න. හෙලෝ. මේ ළමයා කිව්වට අහනවා. දෙට ඇවිල්ලා කතා කරන්න කිව්වට. අහල පහල මිනිස්සු මොනව හිතනවද දන්නේ නැහැ. වාඩත් ඉතින් ගානක් නැහැ. ගහන ගහන පදේට නටනවා. හරියට කාවඩිකාරයා වගේ. මට ඕවා දැන් හුරු වෙනවා. අනේ මේ. අපි ගෙට යමු. ඔය කතා කරලා නැත. එහෙම හරියන්නේ නැහැ. අපි මෙහෙම පේන්නේ යමු. තාමත් මාන්තක තරහින් දින්න. ඔව්. අපෝයක මං හිතුවා මාත් එක්ක කතා කරන එකක්වත් නෑ කියලා. මට ඔයාට එහෙම කරන්න ඕනේ නෑ රන්. ඒත් මට තේරෙන දේ තමයි අපි දෙන්නට මැරි කරලා හොඳින් ඉන්න අමාරුයි. කවදාවත් අපි දෙන්නට එකට තීරණයක් ගන්න බැරි වෙයි. තාමත් ඔයාගේ ජීවිතේ තීරණ ගන්නෙ ඔයාගේ අම්මා තාත්තා. ඇත්තටම මේක වැරද්දක් නෑ. සමහර විට ඒක ඔයාගෙත් කැමැත්ත වෙන්න ඇති. ඒත් මට ඒක කරන්න අමාරුයි රන්ද.
ඒක මගේ කැමැත්ත නෙමෙයි නන්දිත. මම හැදුනේ එහෙම. ඇත්තටම මට එයාල නැතුව අමාරු. ඇත්තමයි. මට ඔයාල මැද්දට ඇවිල්ලා බාධාවක් වෙන්න ඕනේ. අපි මේ රටින් යමු. මට සතුටුයි. ඔයා එහෙම කියපු එකට. එතකොට ඒක කරන්න බෑ රන්ද. ඇයි? එතකොට ඔයාගේ අම්මා තාත්තා. අපි මොකද කරන්නේ නන්දිත? අපිට වෙන විදිහක් නෑ රන්ද. තප්පරය. හලෝ සිස්ටර්. නන්දිතා, අනේ සමාවෙන්න මේ වෙලාවේ කතා කළාට. කමන්නේ සිස්ටර් කියන්න. මේ පොඩි ප්‍රශ්නයක්. මම මේ බැරිම තැනයි කතා කරන්නේ. අනේ තරහ වෙන්න එපා. නෑ සිස්ටර්. කියන්න. මම දන්නවා මේක කරදරයක් කියලා. ඒ වුණාට ඔයාට පුළුවන්ද දැන් පොඩ්ඩක් මෙහෙට ඇවිල්ලා යන්න? ප්ලීස්. දැන්. දැන්. හා පොඩක් ඉන්න සිස්ටර්. මට දැන් පොඩ්ඩක් ළමා නිවාසයට යන්න වෙනවා. දැන්. දැන්. ඇයි දැන් යන්නේ? දන්නේ. ඔයාට පුළුවන්ද මාත් එක්ක පොඩ්ඩක් යන්න එන්න? නැත්තම් කමන්නේ නැහැ මම මල්ලිත් එක්ක යන්න. නෑ නෑ මං ඉන්න යන්න. තාම ඔයාට හිටින්න අමාරුයිනේ.
මොකද ළමේ? ඔච්චර කල්පනා කරන්න එපා පුතේ. ඒ ළමයා වට ගැලපෙන්නේ නැතුව ඇති. ඒක නෝ ප්‍රශ්නේ. ඔන්නෝ ටිකක් මගහැරලා ඉන්න. එතකොට හරියයි. නිතර හම්බ වෙවි කතා කරනකොට හිතරි දෙනවා වැඩි. පුතා පුතේ ඇයි මෙතන අම්මා ඇත්තටම දැන් ඉතින් මොකද්ද කරන්න පුළුවන් මන් දන්නේ නැහැ මල්ලි මට පව් කියලා හිතෙනවා කවුද අනේ මන්දා පව් නෙවේ මං කොහොමත් ළමයින්ට ආදරේ ඉන්නේ නේ ඇයි මල්ලි මං එහෙමනේ මන් දන්නේ නැහැ අලෝ තමුසේ කියනදි මන් දන්නේ නැහැ ඇයි මල්ලි එහෙම කියන්නේ මං ළමයින්ට කොච්චර ආදරේද මං දැන් අවුරුදු දෙකක් තිස්සේ අර පොඩි උන් එක වැඩ කරන්නේ උන්ට උගන්නනවා ඒ ළමයි ආස දේවල් ගිහිල්ලා දෙනවා ඒ ආදරේ හින්ද නෙවෙයිද මං දන්නේ නැහැ හලෝ ඒ ඉදින් මම අම්මා කෙනෙක් කියලා හිතලා නෙමෙයිනේ එහෙම බෑනේ නැද්ද මං දන්නේ නැහැ හලෝ මොකද්ද හලෝ ආමරි කිසිම උදව්වක් කරන්නේ නැහැනේ මේ ප්‍රශ්නේ විසඳ ගන්න 1 2 3 Happy birthday to you Happy birthday to you Happy birthday dear Shania Happy birthday to you Thank you.
නිසා. අම්මා. අම්මනේ පුතේ ඔයාගේ අම්මා. Come on, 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 come on